වැලන්ටයින් ඉවර වුණාට ගිෆ්ට් හම්බ වෙනවද කවුද අකමැති? ඔව් මටත් හම්බුණා ගිෆ්ට් එකක්. මේ පැක් එකේ මොනවද තියෙන්නේ කියලා ඔයාලම බලන්නකෝ. මේකේ තියෙනවා රසම රස හාට් ෂේප් චොක්ලට්ස්. ඒ වගේම තමයි මම ආස කරන සලෝනිකා එකේ ප්‍රොඩක්ට්ස් දෙකක් තියෙනවා. මම යූෂුවලි බොඩි ක්‍රීම්ස් වලට කැමතියි. මේකේ තියෙනවා සලෝනිකා එකේ ඕකිඩ් ලක්ස් බොඩි බටර් එක. මේක ස්කින් එක ගොඩක් නරිෂ් කරලා මොයිස්චර් කරලා ග්ලෝ කරන්න ගොඩක් උදව් වෙනවා. ඒ විතරක් නෙමෙයි, මම ආස කරන සලෝනිකා එකේ ස්ට්‍රෝබෙරි කිස් ලිප් බාම් එක මේකේ තියෙනවා. ඉතින් ඔයාලා දන්නවනේ ඩාර්ක් වෙලා තියෙන, ඩ්‍රයි වෙලා තියෙන, ක්‍රැක් වෙලා තියෙන ඩල් ලිප්ස් හොඳට පෝෂණය කරන්න මේ ලිප් බාම්ස් උදව් වෙනවා. ඉතින් වැලන්ටයින් ඉවර වුණා කියලා ප්‍රශ්නයක් නැහැ. මේක ස්පෙෂල් ඔෆර් එකට මේ මාසෙ පුරාවටම ඔයාට ගන්න පුළුවන්. ඉතින් ඔයාගේ වයිෆ්ට ඔයා ආදරය කරන අයට මේ ලස්සන පැක් එක ඔෆර් ප්‍රයිස් එකට අරන් දෙන්න ඕන නම් ගිෆ්ට් කියලා කමෙන්ට් එකක් දාන්න, මමම ඔයාලට විස්තර එවන්නම්..